අයිබෝන් අද මම කියලා දෙන්නේ Xampp සර්වර් එක කොහොමද ස්ටෙප් බයි ස්ටෙප් ඩවුන්ලෝඩ් කරගන්නේ සහ ඉන්ස්ටෝල් කරගන්න කියලා. මතක ඇතුව මගේ වීඩියෝ වලට ඉන්ටරෙස්ට් නම් මතක ඇතුව YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. හරි අපි යමු වීඩියෝ එකට. හරි ඔයා මේ විදිහට වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඊට පස්සේ සර්ච් කරන්න Xampp කියලා. ඔව් මේ විදිහට සර්ච් කරාට පස්සේ ඔයාලා එනවා පළවෙනි ලින්ක් එකක් Xampp installer and download කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට දැක් ගන්න පුළුවන් අපිට විවිධ operating system එකට අදාළ version තියෙනවා. මගේ අතේ තියෙන්නේ Windows නිසා මම Windows operating system එක තෝරගන්න. ඔයාලට පේනවා දැන් download කරන විදිහ. හරි. ඔන්න download වෙලා තියෙනවා. download වුණාට පස්සේ files open කරගෙන download file එකට ගිහිල්ලා run as administrator දෙන්න. ඉතින් මෙහෙම දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට දකින්න පුළුවන්. මේක එච්චර ගණන් ගන්න. ඊට පස්සේ next කරන්න. next කරන්න. මෙතන ඔයාලට පුළුවන් location එක දෙන්න download install වෙන location එක. මම ලොකේෂන් එක වෙනස් කරන්න යන්නේ. මම default location එක දාලා තියෙනවා. ඊපස්සේ next කරන්න. මෙතන language එක English දෙන්න. ඊට පස්සේ ආයෙ next කරන්න. මේක විනාඩි 20ක් විතර යනකොට install වෙනවා. හරි ඉන්ස්ටෝල් වුණාට පස්සේ හරි ඔයා ෆයිල් වලට ගිහිල්ලා C ඕපන් කරගෙන Xampp කියලා ෆයිල් එකක් තියෙනවා. ඒ Xampp කියන ෆයිල් එකේ ඔයාට බලා ගන්න පුළුවන් Xampp controls ex කියලා ෆයිල් එක. ඒක ඔයා සෙන්ටර් ගිහිල්ලා ස්ක්‍රෝල් ෂෝට්කට් එකක් ක්ලික් කරගන්න. හරි ඊට පස්සේ මේ විදිහට software open කරගන්න. open කරාට පස්සේ ඔයාලට මේ විදිහට race එක දකින්න පුළුවන්. මේකේ ඔයා කරන්න ඕනේ මේක start කරන්න. Apache server එක start කරන්න. ඔයාට start කරාම දැක් ගන්න පුළුවන් Apache කියලා text එක ළඟ කොළ පාට වෙනවා. ඒ කියන්නේ ඔයාගේ එක හොඳින් start වෙනවා කියන එක. ඊට පස්සේ ඔයා ස්ටාර්ට් කරගන්න MySQL සර්වර් එක. ඒකෙත් ඔයාලට දැක් ගන්න පුළුවන් ටෙක්ස්ට් එක වටේ කොළ පාටට අපිට දිස්සෙනවා. ඒ කියන්නේ ඔයාගේ සර්වර් එක වැඩක් කරනවා. ඔයාට මේ සර්වර් එක වැඩ කරනවද බලන්න. ඔයා ගිහින් browser එකේ search කරන්න local host කියලා. local host කියලා මේ විදිහට ගෙවුවට පස්සේ ඔයාට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාට මේ විදිහට එනවා ඔයාගේ සර්වර් එක හොඳින් වැඩ කරනවා. මෙතන PHP info කියලා තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මේකේ version එක සහ අනිකුත් තොරතුරු සියල්ලම ඔයාට මෙතනින් බලා ගන්න ඉන්නේ හැකියාවක් තියෙනවා. අපි දැන් MySQL එක
මෙතන ඇඩ්මින් කියලා තියෙනවා බටන් එක. ඒ ඇඩ්මින් කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඒ ප්‍රෙස් කරාට පස්සේ මේ විදිහට ඔයාට දැක්කන්න පුළුවන් PHP my admin control panel එක දිස්සෙනවා. මම අද ටේබල් එකක් ක්‍රියේට් කරගන්න හැටි කියලා දෙන්න යන්නේ. මම ඉස්සරහට කොහොමද ටේබල් එකක් ක්‍රියේට් කරගන්නේ, අපි කොහොමද PHP භාවිතා කරලා මේ ටේබල් එක දත්ත දාගන්නේ, මේ විදිය ගැන ඉදිරි වීඩියෝ එකකින් කතා කරමු. එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් මතක ඇතුව YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට තමයි notification එක ඔයාලට හරියන්නේ. එහෙනම් අදට ගිහින් ඉන්න ඕගොල්ලන්ට සුබ දවසක්.